ඔබ සියලු දෙනා දන්නවා පසුගිය මැයි මාසේ 5 වෙනිදා ජාතික නිදහස් පෙරමුණේ අපි අපේ මහා සමුළුවේ විශේෂ මහා සමුළුවේදී යෝජනා 12ක් ජනාධිපතිතුමන්ට ඉදිරිපත් කළා, රජයට ඉදිරිපත් කළා. රටේ සමාජාර්ථික හා දේශපාලනීය වගේම සංස්කෘතිකමය හා සදාචාරමය වශයෙන් මතුවී තිබෙන ගැටලු කෙරෙහි අවධානය යොමු කරලා ඒ ගැටලු වලට පිළියම් ලෙස යෝජනා 12ක් අපි ඉදිරිපත් කළා. ඒ යෝජනා 12 ජනාධිපතිතුමන් හා එතුමන් පත් කරන ලද කමිටුව ප්‍රතිපත්තිමය වශයෙන් පිළිගනු ලැබුවා. පසුව ඒ ප්‍රතිපත්තිමය වශයෙන් පිළිගනු ලැබීමෙන් අනතුරුව අපි ඒ මත පදනම්ව අපේ ක්‍රියාකාරී සැලැස්ම ඒ යෝජනා පිළිගන්නවා නම් මේ ඒ අනුව ක්‍රියාවට නැන්විය යුතු කාරණා මොනවද කියන එක අපි ඒ කමිටුවට ඉදිරිපත් කළා. මේක පිළිබඳව විවිධ සාකච්ඡා හා සංවාද පසුගිය කාලය තුළ පැවතුණා. ඉන් අනතුරුව පෙරේදා හැන්දෑව වෙන විට ඒ ජනාධිපතිතුමන් පත් කරපු විශේෂ කමිටුවේ නියෝජිත ගරු අමාත්‍යවරුන් අපට දන්වනු ලැබුවා මේ පිළිබඳව සාකච්ඡා කරලා අවසන් තීන්දුවකට එන්න සූදානම් කියලා. ඒ අනුව ඒ අමාත්‍යතුමන්ලා සමග කරන ලද සාකච්ඡාවල ප්‍රතිඵලයක් හැටියට පෙරේදා මධ්‍යම රාත්‍රිය වන විට බොහෝ දුරට මේ අපි ඉදිරිපත් කරපු ක්‍රියාකාරී සැලැස්ම පිළිබඳ කරුණු සාකච්ඡා කරගන්න අපට පුළුවන්කම ලැබුණා. නමුත් මේ සාකච්ඡාව පහුවෙනිදා, ඒ කියන්නේ ඊයේත් උදේවරුෙත් එක්තරා ආකාරයකට පැවතුණා. ඒ අනුව දවල් වන විට අපට පුළුවන් වුණා, දවල් එක පමණ වන විට අපේ ඉදිරිපත් කරපු ක්‍රියාකාරී සැලැස්ම පිළිබඳ පූර්ණ එකඟතාවයකට එන්න. ඒ අනුව ඒ ක්‍රියාකාරී සැලැස්මේ සඳහන් අපි විසින් බලාපොරොත්තු වෙන ලද මේ රටේ පොදු ජනතාවට අවශ්‍ය කරන්නා වූ විශාල වැඩසටහන් ප්‍රමාණයක් ඉදිරි කාලය තුළ ක්‍රියාවට නැන්වීමට ජනාධිපතිතුමන් වෙනුවෙන් එතුමන් පත් කරන ලද කමිටුව අපට සහතික වෙලා තිබෙනවා. ලේඛනයක් මගින් එතුමන්ලාගේ අස්සන් සහිතව විශේෂයෙන්ම ගරු මෛත්‍රීපාල සිරිසේන අමාත්‍යතුමන්ගේ, වගේම ගරු බැසිල් රාජපක්ෂ අමාත්‍යතුමන්ගේ, වගේම ගරු ඩලස් අලහපෙරුම අමාත්‍යතුමන්ගේ අස්සනින් යුක්තව අපට ඒ පිළිබඳ ස්ථිරසාර තහවුරුවක් ලබා දීලා තිබෙනවා. මේ ක්‍රියාකාරී සැලැස්ම පිළිගැනීම මගින් ඉදිරි කාලය තුළ මේ රටට විශාල ජයග්‍රහණ ප්‍රමාණයක් ලැබෙන්නට නියමිතයි. එකක් තමයි අපේ රටේ දේශපාලන ශාස්ත්‍රයේ දීර්ඝ කාලයක් තිස්සේ ප්‍රබල ඉල්ලීමක් හැටියට පැවතුණු මේ 978 ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව තවදුරටත් සංශෝධනය කර කරපින්නාගෙන යනවා වෙනුවට සාමයේ දිනාගත්තු රටට නව අභියෝග සහ ජයග්‍රහණ මැදින් ඉදිරියට යා යුතු තිබෙන ගමනක් තිබෙන රටකට ගැළපෙන අලුත් ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවක් සකස් කළ යුතුයි කියන කාරණය. අපේ යෝජනාව අනුව මේ ක්‍රියාකාරී සැලැස්මෙන් ජනාධිපතිතුමන් එකඟ වෙලා තිබෙනවා. එම කමිටුව බෙදුම්වාදයේ දේශපාලන වශයෙන් සහ පරිපාලන වශයෙන් පරාජයට පත් කිරීමට සමත්වන, ඒ වගේම මහජනයාට වඩාත් පුළුල් ලෙස ප්‍රජාතන්ත්‍රවාදී අයිතිවාසිකම් සහ ආර්ථික ඉඩ ප්‍රස්ථා ලබා දෙන ආකාරයේ නව ව්‍යවස්ථාවක් කෙටුම්පත් කිරීම මුල්කොටගෙන මහජන අදහස් ලබා ගැනීම සහ ඊට අදාළ කාර්යයන් සඵල කිරීම වෙනුවෙන් පාර්ලිමේන්තු තේරීම්කාරක සභාවක් පත් කිරීමට, ඒ වගේම එම තේරීම්කාරක සභාව විසින් ඉදිරිපත් කරන ලබන ආණ්ඩුක්‍රම ව්‍යවස්ථා කෙටුම්පත ඉදිරි ජනාධිපතිවරණයේදී මහජන අනුමැතිය සඳහා ඉදිරිපත් කරන්නට. රටේ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවේ පොඩි පොඩි රෙපයර් කරන්න කතා කරන විරුද්ධ පක්ෂයේ සියලුම කණ්ඩායම්වලට අපි කියන්න කැමතියි, ඒ සුළු සුළු රෙපයර් වලින් මේ රටේ මේ මුහුණ දීලා තිබෙන ව්‍යවස්ථාවෙන් එල්ල වෙලා තියෙන අභියෝග ජය ගන්න බෑ. අපි යෝජනා කරා ආණ්ඩුවට පරිපූර්ණ නව ව්‍යවස්ථාවක් ගෙනීම පිළිබඳ අදහස. ඒ අනුව ඒක ක්‍රියාවට නන්වන්න පාර්ලිමේන්තු තේරීම්කාරක සභාවක් පළමුව පත් කරන්න, ඒ වගේම මහජන අදහස් ඒකට එකතු කරගන්න, ඉන් අනතුරුව එමගින් ලබා දෙන කෙටුම්පත ඉදිරි ජනාධිපතිවරණයේදී මහජන අනුමැතිය සඳහා ඉදිරිපත් කරන්න රජයේ මේ මගින් අප සමග එකඟතාවයකට ආවිල්ලා තිබෙනවා. ඒ වගේම දේශීය නිෂ්පාදන ආර්ථිකය බලගන්නවා. මේක තමයි ඉතාමත්ම වැදගත්. අපි හිතනවා අපේ රටේ ආර්ථිකය පහුගිය කාලය තුළ විශේෂයෙන්ම යුද්ධයෙන් පස්සේ රජය ආණ්ඩුව වැඩි බරක් දැම්මේ යටිතල පහසුකම් සංවර්ධනයට. ඒ යටිතල පහසුකම් සංවර්ධනයට නැඹුරු වෙච්ච ආර්ථිකය ගමන ඇතුලේ අපි දැක්ක ප්‍රධාන අඩුපාඩුවක්, ඒ කියන්නේ කර්මාන්ත හා නිෂ්පාදන අංශයේ ප්‍රවර්ධනය වෙනුවෙන් සාමාන්‍ය වර්ධනයක් වෙලා තිබුණත් ඊට වඩා වැඩි වර්ධනයක් අත්පත් කරගත හැකි නිසා ඒ කෙරෙහි තබන ලද බර එහෙම නැත්නම් අවධානය අඩුයි කියලා. ඒ අනුව තමයි අපි ක්‍රියාකාරී සැලැස්මෙන් යෝජනා කරේ දේශීය නිෂ්පාදන ආර්ථිකය බලගැන්වීම සඳහා සහ ආහාර සුරක්ෂිතතාව තහවුරු කිරීම සඳහා
මහජනයගේ සහ විදුතුන්ගේ නව යෝජනා පිළිගෙන ක්‍රියාවට නැගීම සඳහා අමාත්‍ය අනුකමිටුවක් පිහිටුවන්නේ. ඒ වගේම මාසිකව එම අමාත්‍යන් කමිටුවේ මාධ්‍ය හමුවක් පවත්වා එහි තීරණ හතරතුරු මහජනය හමුවේ තබන්න. ඒ වගේම නව බීජ පනත අපිට ලිඛිතව ලබා දීලා තිබෙනවා. මේ බීජ පනත මේ වන විටත් ආණ්ඩුව ඉවත් කරගෙන තිබෙනවායි කියලා. ඒ නිසා තවදුරටත් ගොවි ජනතාවට ඒ යෝජිත බීජ පනත ඇති කිරීම මගින් සිදුවන්නට නියමිත වූ තිබූ හානිය පිළිබඳව කලබලයට පත් වෙන්න හේතුවක් නැහැ. පැහැදිලිවම මේ අස්සම් සහිත ලේඛනයේ නව බීජ පනත ඉවත් කරගෙන තිබෙන බව අපිට අවධාරණය කළ තිබෙනවා. ඒ වගේම දේශීය කිරි නිෂ්පාදනයේ ඉහළ නැන්වීම සඳහා ජනතා විශ්වාසය දිනාගත හැකි වැඩපිළිවෙලක් මාස 3ක කාලය ඇතුළත ඉදිරිපත් කිරීමට හා එය මාස 6ක කාලයක් ඇතුළත ක්‍රියාවට නැන්වීමට එකඟ වී තිබෙනවා. අපි දන්නවා අපේ රටේ බහුජාතික සමාගම් කිරිපිටි වෙළෙන්දුන් මේ රටේ විශාල මුදල් ප්‍රමාණයක් නිතිපතා ඔවුන්ගේ රටවල් වලට අරගෙන යනවා. අපේ රටෙන් ගලා යන අපේ සල්ලි එළියට ඇදෙන සල්ලි නවත්ත ගන්න තියෙන ප්‍රධානතම ක්‍රියාදාමය තමයි ඒ ශේෂ්ත්‍රවලට අපි වැඩි බරක් දාලා ඒ කර්මාන්තවලට නව පණක් දෙන එක. ඒ නිසා තමයි අපි යෝජනා කරපු ආකාරයට එකඟතාවය ඇති වෙලා තියෙනවා. දේශීය කිරි නිෂ්පාදනයේ ඉහළ නැන්වීම සඳහා ප්‍රබල වැඩපිළිවෙලක් මාස 3ක් ඇතුළත ඉදිරිපත් කරන්න. ඒ වගේම ඒ වැඩපිළිවෙල මාස 6ක් ඇතුළත ක්‍රියාවට නංවන්න. ඒ වගේම දේශීය නිෂ්පාදනය හා ආර්ථිකයේ සුරක්ෂිතව ඉදිරියට ගෙන යාම සඳහා අපි පනත් කීපයක් ගෙනීම සඳහා යෝජනා කරනු ලැබුවා. ආහාර සුරක්ෂිත පනත එක පනතක්. ඒ වගේම දේශීය නිෂ්පාදන ප්‍රවර්ධන පනත. ඒකෙන් දේශීය නිෂ්පාදන ප්‍රවර්ධන පනතෙන් එන්නේ දේශීය නිෂ්පාදන කෙරෙහි යොමු වෙන ව්‍යවසායකයාට ලබා දෙනු ලබන බදු සහන සහ ඌට ලබා දෙන අනිකු දිරි ගැන්වීම් පිළිබඳ පනතක්. එතකොට දේශීය නිෂ්පාදන ප්‍රවර්ධන පනත කියලා අලුත් පනතක් එන්නත්, ඒ වගේම ආහාර සුරක්ෂිතතා පනත, ඒ වගේම තවත් පනත් කීපයක් පිළිබඳ අපේ යෝජනා තියෙනවා. ඒවා අමාත්‍ය අනුකමිටුවක් මගින් ඒවා පිළිබඳ අවසන් තීරණය අරගෙන ඒ ආදී පනත් කීපයක් ගෙනල්ලා රටේ නිෂ්පාදන ශේෂ්ත්‍රයේ නව පිවිදීමක් සඳහා වූ නෛතික වටපිටාවක්, ආයතනික වටපිටාවක් ගොඩනැගීම සඳහා ඒ යෝජනාවන්හි එකඟතාවයක් ඇති වෙලා තිබෙනවා. ඒක අපි හිතනවා මේ රටේ දේශීය කර්මාන්ත නිෂ්පාදන ක්‍රියාදාමය ඉහළ නන්වන්න, වර්ධනය කරන්න රජයේ මගින් දැනට වඩා වැඩි පහසුකම් සැලසීම සඳහා බලගන්නන නව ප්‍රවේශයක් බවට පත් වෙනවා. ඒ වගේ දැන් ආහාර සුරක්ෂිතතා පනත කියලා කියන්නේ මං දන්න පමණින් ඉන්දියාව වැනි රටවල් වල මේ නීතිය ක්‍රියාත්මක වෙනවා. ඒ කියන්නේ ඕනම රටවැසියෙකුට තමන්ගේ අවම ආහාර ප්‍රමාණයක් ලබා ගැනීමට තිබෙන අයිතිය ඒක අපි පිළිගන්නවා. ඒ වගේම ඒ ආහාර සුරක්ෂිතතාව වෙනුවෙන් විශේෂ නීති රීති හදනවා. දේශීය කෘෂි කර්මාන්තය පිළිබඳ බලපාන නීති රීති, ඒ ආහාර සුරක්ෂිතතාවයේ බිලි දෙන්න බැරි වෙන විදිහට, ඒ කියන්නේ අපේ ආහාර පරිභෝජනය සඳහා වූ නිෂ්පාදනය වෙනුවට වෙනත් නිෂ්පාදන වලට අපේ ගොවි බිම් වෙන් කිරීම වැනි ප්‍රවණතා වළක්වාලීම සඳහා හැම අතින්ම පවුලක ආහාර පරිභෝජනය සඳහා වූ තියෙන අයිතිය සුරක්ෂිත කිරීම සඳහා මෙන්න මේ පනත එනවා. මේක ඉතා වැදගත් පියවරක්. විශේෂයෙන්ම කරවිල දවස් ගණන් කෑවයි කියලා කියන දුප්පුතුන් පිළිබඳ ප්‍රවෘත්ති මේ පනත ක්‍රියාත්මක වීම මගින්, මේ නීතිය ක්‍රියාත්මක වීම මගින්, රජයේ ඒ පිළිබඳ වගකීමක් ගැනීම මගින් සැලකිය යුතු දුරට වෙනස් කරන්න පුළුවන් වෙනවා කල්යාමේදී. අපි ඒ කරුණු මේ කමිටුවෙන් තීරණය කළා. මාස 6ක කාල රාමුවක් තුල ඒ අනපනත් ගෙනීම සඳහා අවශ්‍ය කටයුතු කරගෙන යන්න එකඟ වෙලා තිබෙනවා. ඒ වගේම ජාතික කර්මාන්ත බලගැන්වීම සඳහා ජාතික කර්මාන්ත න්‍යාය පත්‍රයක් සකස් කිරීම මගින් උපාය මාර්ගික වශයෙන් වැදගත් වෙන කර්මාන්ත හඳුනා ගැනීම සහ ඒවා දිරිමත් කිරීම සඳහා විශේෂ සහන පැකේජයක් ලබා දීම. බොහෝ විට මෙවර අයවැයෙන් මේ සහන පැකේජය ලබා දීමට නියමිතව තිබෙනවා. ඒ යටතේ අයවැයෙන් හෝ වෙනත් අවස්ථාවකදී ඒ යටතේ කන්තලේ සීනි කර්මාන්ත ශාලාව නැවත ආරම්භ කිරීම සහ වවුනියාව හෝ කුරුණෑගල හෝ කන්තලේ ආශ්‍රිතව නව කිරිපිටි කර්මාන්ත ශාලාවක් රජයේ මගින් ආරම්භ කිරීම. ඔබට පේනවා ඒ කියන්නේ කන්තලේ සීනි කර්මාන්ත ශාලාව නැවත ආරම්භ කිරීම. ඒ වගේම වවුනියාව හෝ කුරුණෑගල හෝ කන්තලේ ආශ්‍රිතව නව කිරිපිටි කර්මාන්ත ශාලාවක් රජයේ මගින් ආරම්භ කිරීම. ඉහත සඳහන් කළ ප්‍රදේශයක නව කිරිපිටි කර්මාන්ත ශාලාවක් ආරම්භ කිරීම සහ වසාදමා ඇති හිඟුරාණ සීනි කර්මාන්ත ශාලාව නැවත ආරම්භ කිරීම සඳහා පෞද්ගලික අංශයට සහන ලබා දෙමින් ආරාධනා කිරීම. ඒ වගේම කර්මාන්ත බලගැන්වීම සඳහා මෙන්න මේ යෝජනා ටික මේ රටේ කර්මාන්ත ශේෂ්ත්‍රයේ බලගැන්වීම සඳහා අපි ඉදිරිපත් කළ තිබෙනවා. ඒවා පිළි අරගෙන තිබෙනවා. ඒ අනුව දැන් මෙතනින් වෙන්නේ යටිතල පහසුකම් සංවර්ධනයට නැඹුරු වෙච්ච ආර්ථික උපාය මාර්ගයක් කර්මාන්ත සංවර්ධනයට නැඹුරු ආර්ථික උපාය මාර්ගයකට පරිවර්තනය වීම, යොමු වීම. මේකයි මෙතන තියෙන වැදගත් කාරණේ. අපි හිතනවා ඒ අනුව මෙවර අයවැයනුත්
කර්මාන්ත කෙරෙහි බරවෙච්ච නැඹුරුවෙච්ච කර්මාන්ත උත්පාදනය කෙරෙහි නැඹුරුවෙච්ච නව ආර්ථික න්‍යායපත්‍රයක් ඉදිරිපත් වෙයි කියලා. ඉතින් ඒ අනුව අපි හිතනවා ඉතා වැදගත් ප්‍රවේශයක් ජාතික කර්මාන්ත ශිස්ත්‍රයේ බලගන්නවන්න අපේ රටේ සුළු හා මධ්‍ය පරිමාණ කර්මාන්තකරුවන් ඉන්නවා. දැන් අපි දන්නවා මිලියන ඩොලර් මිලියන 300ක් අරන් ආවුත් විදේශ ආයෝජකයන්ට දෙන සහන රුපියල් මිලියන 150ක ආයෝජනයක් කරාට අපේ ආයෝජකයට දෙන්නේ නැහැ. අපේ ආයෝජකයෝ ඩොලර් මිලියන 300ක් මාර්ගෙන් BUI එක හරහා එන්න ඕන. එහෙම නෙවෙයි, රටක තියෙන්න ඕන දේශීය ආයෝජකයෙක් ඊට වඩා අඩු මුදලක් ආයෝජනය කරලා මොනවා හරි කර්මාන්තයක් පටන් ගන්නවා නම් අර ඩොලර් මිලියන 300 අරන් එන විදේශ ආයෝජකයට දෙන සහනම මේ දේශීය ආයෝජකයට දෙන්න ඕන 100 හරි 150 හරි මට්ටමක් දාලා. අන්නේ ඒ විදිහේ ප්‍රවණතාවයකට රට නැඹුරු වීම මේ මගින් සිදු වෙනවා. මම හිතනවා ඒක ඉතා වැදගත් වර්ධනයක්. අපි රටේ ආර්ථිකයේ ඇති කළ යුතුයයි අප විශ්වාස කරන ලද පිවිදීමට ඉතා ඉහළ රුකුලක් ලබා දෙන තීරණයක් සහ එකගතාවයක් කියලා. ඒ වගේම මේ දේශීය නිෂ්පාදන ආර්ථිකය තුළ මහජන සෞඛ්‍ය හා පරිසරය ආරක්ෂා කිරීම වෙනුවෙන් අපි ඉදිරිපත් කරපු යෝජනාවන්ට අදාළව මෙන්න මේ එකගතාවයන් ඇති වී තිබෙනවා. විශේෂයෙන්ම පරිසරයට සහ මහජන සෞඛ්‍යයට විනාශකාරී ලෙස සිදු කරන කෘෂිකර්මාන්තයන් වෙනුවට ස්වභාවික කෘෂිකර්මාන්තයේ ප්‍රචලිත කිරීම සහ මාරාන්තික වකුගඩු රෝගයේ පැතිරීම මගින් ගොවි ජනතාවට සිදුවන විනාශය වළක්වා ඔවුන්ගේ සුභසාධනය වෙනුවෙන් පීවර ගැනීම මෙන් මේ සඳහා දැනට ව්‍යාපෘති අමාත්‍යාංශය විසින් ඉදිරිපත් කොට ඇති යෝජනා කඩිනමින් ක්‍රියාවට නැන්වීමේ කියන්නේ මේ වකුගඩු රෝගයේ පැතිරීම සහ ඒ වැළැක්වීම පිළිබඳව මේ ව්‍යාපෘති අමාත්‍යාංශය මගින් තව වැඩගත් යෝජනා වගයක් අමාත්‍ය මණ්ඩලයට ඉදිරිපත් කළ තිබෙනවා. නමුත් ඒක ක්‍රියාත්මක වීමක් සිදු වෙන්නේ නැහැ. ඒ නිසා තමයි අපි මේ යෝජනා කරලා තිබෙන්නේ. ඒ යෝජනා ක්‍රියාවට නැන්වීමට එකඟ වේ ඇති වී තිබෙනවා. ඒ වගේම දැනට යෝජනා කොට ඇති පලිබෝධනාශක සෙස්බද්ද කඩිනමින් පනවා වකුගඩු රෝගීන්ගේ සුපසාධනය සඳහා යෝජනා කර ඇති ක්‍රියාමාර්ග ගැනීම පිණිස අරමුදල බිහි කිරීමට අවශ්‍ය කටයුතු කඩිනමින් සිදු කිරීමට මෙහිදී එකඟත්වයක් ඇති වෙලා තිබෙනවා. ඒ මගින් මේ අපි කාගේත් ඉතාම සානුකම්පිත අවධානයට යොමු වෙලා තිබෙන රජරට සහ අනිකුත් ප්‍රදේශවල කෘෂිකාර්මික ප්‍රදේශවල මොනරාගල ආදී දිස්ත්‍රික්කවල කෘෂිකාර්මික ප්‍රදේශවල වකුගඩු රෝගයෙන් බැටකන ඒ ජනතාව වෙනුවෙන් ඒ අවශ්‍ය කරන ප්‍රතිකාර සහ අනිකුත් රෝග නිවාරණ වැඩසටහන් දියත් කිරීම සඳහා ප්‍රබල අරමුදලක් මේ යෝජනාව මගින් නිර්මාණය වෙනවා. මම හිතනවා ඒක ඒ ජනතාවට ලබා දෙන ඉතා විශාල සහනයක්. ඒ විතරක් නෙවෙයි, අපි අර විශේෂ ව්‍යාපෘති අමාත්‍යාංශයේ යෝජනාවලිය ක්‍රියාවට නංවන්න කියන කීම මගින් එතනින් සිද්ධ වෙන්නේ මේ වකුගඩු රෝගය පැතිරීමට බලපාපු සැබෑ හේතු ව්‍යාප්ත වීම වළක්වාලීම සඳහා යෝජනා. එක පැත්තකින් ඒ යෝජනා ක්‍රියාවට නංවන්න කියන ගමන් අනික් පැත්තෙන් මේ රෝගීන් පිළිබඳ ප්‍රශ්නෙට සානුකම්පිත මැදිහත් වීමක් විය යුතුයි කියන පදනමින් තමයි ඒ එකගතාවයන් ඇති වෙලා තියෙන්නේ. ඒ වගේම දැනට ආනයනය කරන පොහොර ප්‍රමාණය හැකිතාක් දුරට අඩු කිරීම සහ පොහොර සහනාධාරයේ වෙනුවෙන් වෙන් කරන මුදල අඩු නොකොට ඒ මුදලින් කිසියම් ප්‍රතිශතයක් කාබනික පොහොර භාවිතය සඳහා ගොවීන් දිරිගන්වන අයුරින් ගොවීන් වෙත පිරිනැමීම. ඒ කියන්නේ අපි කියන්නේ විමසා බැලීමකින් තොරව හැම ගොවියටම මේ පොහොර සහනාධාරයේ ඔය විදියටම දෙනවා වෙනුවට ගොවීන්ගෙන් විමසලා බලලා යම් කිසි ගොවීන් ප්‍රමාණයක් ඒ කාබනික පොහොර භාවිතයට කෘෂිකර්මාන්තයට එන සුදුසු නම් ඒ පොහොර සහනාධාරයේ වටිනාකම ඒ ගොවීන්ට අතට දෙන්න. එතකොට ඒගොල්ලෝ මේ මුදලෙන් දිරිගන්වනවා. ඒගොල්ලෝ කාබනික පොහොර භාවිතයෙන් කෘෂිකර්මාන්තයට වැඩි අවධානයක් යොමු වෙනවා. ඒක දිගටම වෙනවද නැද්ද කියලා අධීක්ෂණය කරලා බලන්න පුළුවන්. එතකොට තමයි ඊළඟ අවස්ථාවේදී මේ සහනාධාරය ඔහුට ලැබෙනවද නැද්ද කියලා තීන්දුව වෙන්නේ. ඉතින් මෙවැනි ක්‍රමයක් ඇති කිරීම මගින් අපි විශ්වාස කරනවා අපේ රටේ කෘෂිකර්මාන්තයේ මේ පොහොර සමාගම්වල මඩිතර කරන කෘෂිකර්මාන්තයක් වෙනවා වෙනුවට ඒ එමගින් උපදවන ආදායම මේ රට ඇතුළේම සංසරණය වෙන මට්ටමේ කෘෂිකර්මාන්තයක් බවට පෙරලා ගන්න පුළුවන්. අන්නේ අදහස අනුව තමයි මේ යෝජනාව එකඟතාවයේ ඇති වෙලා තියෙන්නේ. ඒ වගේම ගොවිජන බැංකුව මීට පෙර අතීතයේ තිබුණා ගොවිජන බැංකුව නැවත ආරම්භ කිරීම සහ වී ගොවීන්ට එමගින් අඩු පොලි සහිත ණය ක්‍රමයක් ආරම්භ කිරීම. මේක ඉතා වැදගත් යෝජනාවක් අපේ රටේ ගොවිජනතාවට. ඔවුන් කාලයක් තිස්සේ ඔවුන් සමහර වෙලාවට අසීරුතාවයට වැටිච්ච වෙලාවට අපේ රටේ බැංකු පද්ධතියෙන් එබඳු ගොවිජනතාවැනි අංශවලට ලැබෙන සහන ඉතාමත්ම අඩුයි. ඒ නිසාම තමයි මේ කොටස් වෙනුවෙන් විශේෂ බැංකු පද්ධති නිර්මාණය කරන්න සිද්ධ වෙලා තියෙන්නේ. කලින් තිබුණ මේ ගොවිජන බැංකුව ඒ නිසා තමයි අපි යෝජනා කළේ ගොවිජන බැංකුව නැවත ආරම්භ කරලා විශේෂයෙන් මේ කෘෂිකාර්මික ගොවිජන ප්‍රදේශවල එමගින් ඉතාම සහනදායි ණය යෝජනා ක්‍රමයක් ඒ ජනතාවගේ කෘෂිකාර්මික නිෂ්පාදන ක්‍රියාවලිය දිරිගැන්වීම සඳහා ලබා දෙන්න කියලා යෝජනාවට එකඟ වෙලා තිබෙනවා. එමගින් ඉතා විශාල වාසිදායක වාතාවරණයක් ගොවි ජනතාවට ලැබෙනවා. ඒ වගේම ලෝක සෞඛ්‍ය සංවිධානය පෙන්වා දෙන උග්‍ර විෂාඩංගු පලිබෝධනාශක රටතුලට ගෙනීම සම්පූර්ණයෙන් තහනම් කිරීමට හා
ඒ එම ලෝක සෞඛ්‍ය සංවිධානයේ සම්බන්ධයෙන් ඉදිරිපත් කොට තිබෙන යෝජනාවන් ක්‍රියාවට නැංවීමට අවශ්‍ය කටයුතු කඩිනමින් සිදු කරන්නත් මේ එකඟතාවය ඇති වෙලා තිබෙනවා. අනෙක් පැත්තෙන් සදාචාර සම්පන්න සමාජයක් බිහි කිරීම සඳහා අපි ඉදිරිපත් කරපු ක්‍රියාකාරී සැලැස්මේ මෙන්න මේ එකඟතාවයන් ඇති වෙලා තිබෙනවා. සංස්කෘතික හා සදාචාර පිරිහීම වැළැක්වීම පමණක් අරමුණු කොටගෙන ජනමාධ්‍ය සඳහා ආචාර ධර්ම පද්ධතියක් හඳුන්වා දීම වරහන් ඇතුළේ අපි ඒක අවධාරණය කළ තිබෙනවා. එහිදී මහජන සුභසිද්ධිය සඳහා අදහස් ප්‍රකාශ කිරීමේ අයිතියට හානිකර බලපෑමක් නොවිය යුතුය කියලා. හුදෙක් එය සංස්කෘතික හා සදාචාර පිරිහීම වැළැක්වීම වෙනුවෙන් ජනමාධ්‍ය ප්‍රධානීන් සමග සාකච්ඡා කොට ඇතිකර ගත යුතු එකඟතාවයක් එවැනි ප්‍රියවරකට යන්න. විශේෂයෙන්ම අපි දැකලා තියෙනවා සමහර මාධ්‍ය සමහර සිදුවීම් වාර්තාකරණය කරද්දී ඒකෙන් අපුලක් දැනෙනවට වඩා ඒ එවැනි සිදුවීම් සිදු කිරීමට සමහර වෙලාවට නූගත් කොටස් පොළඹවන අවස්ථා පෙළඹ වෙන අවස්ථා තියෙනවා. ඉතින් එවැනි කරුණු කෙරෙහි සංවේදී වෙච්ච මාධ්‍ය භාවිතාවක් ඇති කිරීම වෙනුවෙන් ගුණාත්මක තත්ත්වයක් ඇති කිරීම වෙනුවෙන් ඒ යෝජනාව පිළි අරගෙන තිබෙනවා. ඒ වගේම රජයේ රූපවාහිනී නාලිකාවල වැඩිම ඉල්ලුම ඇති කාලයන් අතර කිසියම් කාලයක් සතියකට උසස් ටෙලි නාට්‍ය සඳහා වෙන් කිරීම, ඒ කියන්නේ දිනකට කියන අදහස නෙවෙයි අපි මෙතන කියන්නේ සතියකට ඒ වැදගත් කාලයෙන් කොටසක් උසස් ටෙලි නාට්‍ය සඳහා වෙන් කිරීම, මේක මේ රටේ විශේෂම ටෙලි නාට්‍ය නිර්මාණකරුවන්ගේ ඉල්ලීමක්. ඒ වගේම කිසිදු දුරාචාරයක් හෝ සූදු ඇතුළත් වන ව්‍යාපාර සඳහා කිසිදු බදු සහනයක් ලබා නොදීම මෙතැන් සිට ඉදිරියට. ඒ වගේම දැනට පත්කර ඇති බෞද්ධ කටයුතු උපදේශක සභාව විධිමත්ව බලගන්වා තබමින් අති ගෞරවනීය මහානායක ස්වාමීන් වහන්සේලා ඉතා කඩිනමින් නීතිගත කරුණු ඇතැයි බලාපොරොත්තු වෙන නව විහාර දේවාලගම් පනත, බෞද්ධ ප්‍රකාශන නියාමන පනත, බුද්ධ ශාසන පනත, අන්‍ය ආගම් කරණයේ වැළැක්වීමේ පනත පාර්ලිමේන්තුව හමුවට කඩිනමින් ඉදිරිපත් කිරීම. ඒ වගේම සම්බුද්ධ ශාසනයේ පැවැත්ම තහවුරු කිරීම සඳහා සාමණේර හිමිවරුන්ද ඇතුළුව සිළුම භික්ෂුන් වහන්සේලාගේ සුභසිද්ධිය සහ අධ්‍යාපන කටයුතු වෙනුවෙන් ශිෂ්‍යත්ව අරමුදලක් පිහිටුවීම රජයේ මගින්, එම අරමුදල තර කිරීම සඳහා මහා බාරකරු යටතේ වන අරමුදලක්ද යොදා ගන්නු ඇත. ඒක ඉතාමත්ම වැදගත්. අපි දන්නවා මේ රටේ සාමණේර භික්ෂුන් වහන්සේලා සිවුරු හැර යන්නේ බොහෝ වෙලාවට ඔවුන්ට උන්වහන්සේලාට මුහුණ දෙන්න වෙන ඒ සුවිශේෂ වාතාවරණයන් නිසා. ඒව ගැන විශාල සාකච්ඡාවක් සංඝ සමාජය තුළ, අති ගෞරවනීය මහා සංඝරත්නය තුළ කාලයක් තිස්සේ තිබෙනවා. ඒ ගැන අවධානය යොමු කළ තමයි අපි මේ යෝජනාව ඉදිරිපත් කළේ. ඒ සාමණේර භික්ෂුන් වහන්සේලා ඇතුළුව සමස්ත මහා සංඝයා වහන්සේලාගේ සුභසිද්ධිය සහ අධ්‍යාපන කටයුතු වෙනුවෙන් ශිෂ්‍යත්ව පිරිනමන අරමුදලක් හදන්න මහා බාරකාරු යටතේ වන අරමුදලවල ශක්තියද එකතු කරගෙන. ඒක ඉතාමත්ම වැදගත් වෙනවා අපේ රටේ සංඝ සමාජයේ උන්නතිය වෙනුවෙන් සහ මේ රටේ පැවැත්ම වෙනුවෙන්. ඒ වගේම ඉදිරියේදී ප්‍රකාශයට පත් කිරීමට නියමිත අනගාරික ධර්මපාල වසර නිමිති කොටගෙන අධ්‍යාපන අමාත්‍යාංශයේ මැදිහත් වීම මත බාලදක්ෂ ව්‍යාපාරයට සමාන සදාචාර වර්ධන ව්‍යාපාරයක් පාසල් සහ දහම් පාසල් ආශ්‍රිතව ක්‍රියාත්මක කිරීමට හා එය අනගාරික ධර්මපාලතුමන්ගේ නමින් හැඳින්වීමට. මේකත් අපි හිතනවා වැදගත් පීවරක්. ඔබ දන්නවා බාලදක්ෂ සමාජ තියෙනවා පාසල්වල. එමගින් දරුවෝ යම් යම් ගුණාංග ලක්ෂණ තමන්ගේ පෞරුෂත්ව වර්ධනයක් ජීවිතය වෙනස් කර ගැනීමක් සිදු කර ගන්නවා. ඒ විදිහේ ඒ පන්නේ ව්‍යුහයක් අපි යෝජනා කරලා තිබෙන්නේ අනගාරික ධර්මපාලතුමන්ගේ නමින් ඒ සදාචාර වර්ධන ව්‍යාපාරයක් නිර්මාණය කරන්න පාසල් හා දහම් පාසල් ආශ්‍රිතව. මම හිතනවා මේකත් ඉතා ගුණාත්මක පිම්මක් අපේ සමාජයේ ඇති කිරීම සඳහා ඉවහල් වන පියවරක්. ඒ වගේම යහපාලනය සනාථ කිරීම සඳහා වත්කම් බැරකම් පිළිබඳ පනත, දූෂණ හා වංචා වැළැක්වීම සඳහා ප්‍රමාණවත් ආකාරයට බලගැන්වීම එම පනතේ අවශ්‍ය සඳහා එම පනතේ අවශ්‍ය සංශෝධන සිදු කොට පාර්ලිමේන්තුවට ඉදිරිපත් කරා. ඒ කියන්නේ දැනට තියෙන වත්කම් බැරකම් පනතේ තිබෙන සමහර සීමාවන් නිසා සමහර විට එමගින් බලාපොරොත්තු වෙන නියමිත ප්‍රතිඵලය ලැබෙන්නේ නැහැ. ඒ නිසා ඒ පනත සංශෝධනය කරලා දූෂණයකට, වංචාවකට හෝ නාස්තිකට අදාළ තොරතුරු හෙළිදරව් කිරීම සඳහා ඉඩ ලැබෙන ආකාරයට ඒ පනතේ සංශෝධනයක් නැති කරන්න එකඟ වෙලා තිබෙනවා. මේක අපි හිතනවා දේශපාලන ශේෂ්ත්‍රයේ අද චෝදනාවන් එල්ල වී තිබෙන සමහර අංග ලක්ෂණ තුරන් කිරීම සඳහා ප්‍රබල ලෙස උපකාරී වන පියවරක් බවට පත්වේ. ඒ වගේම රජයේ හෝ අර්ධ රාජ්‍ය ආයතනයක විශේෂ සංවර්ධන ව්‍යාපෘතින්ට අදාළව යම් දූෂණයකට, වංචාවකට හෝ නාස්තිකට අදාළව තොරතුරු හෙළිදරව් කිරීම සඳහා ඉඩකඩ සැලැස්වෙන ලෙස ආයතන සංග්‍රහයේ දැනට ඇති බාධා ඉවත් කිරීම. ඒ කියන්නේ කිසියම් නිලධාරියෙකුට දැම් බෑ මේ සංවර්ධන ව්‍යාපෘතින් ගැන. මේ කියන්නේ අපි හිතමු උදාහරණයක් ඇටියට අධිවේගී මාර්ග ව්‍යාපෘති. ඒක විශේෂ ව්‍යාපෘතියක්. එවැනි ව්‍යාපෘතියක නිලධාරියෙකුට දැන් ඔහුට තේරෙනව නම් වරදක් සිදු වෙනවා කියලා ඔහුට ඒක රටට කියන්න නිදහසක් නැහැ. ආයතන සංග්‍රහ මගින් ඒව
ඔහු කොටු කරලා තිබෙනවා. අපි කියන්නේ ඒ එවැනි ව්‍යාපෘති සඳහා, ඒ කියන්නේ විශේෂ ව්‍යාපෘති, මේවා බිලියන ගණන් මුදල් ආයෝජනය වෙන ව්‍යාපෘති. ඒ නිසා එවැනි ව්‍යාපෘති වලට අදාළව ඒ කටයුතු වල යෙදෙන නිලධාරීන්ට ඒ ආයතන සංග්‍රහයෙන් තිබෙන මේ බාධා ඉවත් කරන්න. එතකොට අවස්ථාව තියෙනවා මාධ්‍යයට හරි නිලධාරීන්ට පුළුවන් ඒක නොතකන ඒවා හෙලා දකින අයට අවස්ථාව හා ඒ වාතාවරණය උදා වෙනවා, නෛතික වශයෙන් තියෙන බාධාවන් ඉවත් වෙනවා. ඒක ඉතා වැදගත් පියවරක්. ඊළඟට නීතිය හා විධානය බලගැන්වීම සඳහා මද්‍රව්‍ය ව්‍යාපාර මහා පාතාලය මගින් ක්‍රියාත්මක වන මහා පරිමාණ අපරාධ මැඩපැවැත්වීම සඳහා යුදහමුදාව සහ පොලිසිය ඒකාබද්ධව ජංගම මෙහෙයුම් ව්‍යාපෘතියක් හා තොරතුරු මධ්‍යස්ථානයක් පිහිටුවීම, දැනට විභාග වන මද්‍රව්‍ය පිළිබඳ නඩු කඩිනමින් විභාග කර ක්‍රමවත් කිරීම සඳහා විශේෂ මහාධිකරණයක් පිහිටුවීම ලෙස ශ්‍රේෂ්ඨාධිකරණයෙන් ඉල්ලා සිටීම, ඒ වගේම දැනට පවත්නා නීති ප්‍රකාරව මද්‍රව්‍ය ජාවාරම් කරුවන්ට ලබා දී තිබෙන දඬුවම් උපරිමයෙන් ක්‍රියාත්මක කිරීම. මෙන්න මේ එකඟතාවයන් මං තමයි ජනාධිපතිතුමන් පත් කරන ලද කමිටුවත් අපත් අතර ඇති වී තිබෙන්නේ. අපි විශ්වාස කරනවා අපි එක්සත් ජනතා නිදහස් සන්ධාන ආණ්ඩුවට එදා එකතු වුණේ යුද්ධය සාර්ථකව සහ විජයග්‍රාහීව නිමා කිරීම සඳහා අපෙන් දිය යුතු ශක්තිය හා ඒ දිය යුතු අනුග්‍රහය දෙන්න. ඒ වෙනුවෙන් අපි එකතු වුණා, ඒ අරමුණ සඵල කරගත්තා, ඒ අරමුණ මුදුන්පත් කරගත්තා. එතෙන් සිට රටේ සමාජ ආර්ථික හා සංවර්ධන, ඒ වගේම සංස්කෘතික කරුණු පිළිබඳ අභියෝගයකට අපි මුහුණ දුන්නා. ඒව පිළිබඳව ගත වෙච්ච කාලය තුළ අපේ සමාජයේ ඇති වුණු සංවාදයන් සියල්ල පාදක කොටගෙන තමයි අපි එක්තරා වැදගත් තීරණාත්මක පියවරකට යොමු වුණේ පහුගිය මැයි මාසේ 5 වෙනිදා. ඉතින් ඒ පියවර මගින් අපි අපේක්ෂා කරන ලද ඉතා වැදගත් එකඟතාවය, ඒ ඓතිහාසික පියවර සිදු වෙලා තිබෙනවා. අපි දන්නවා ජනාධිපතිතුමන් සහ මේ රජය 3/2 බලයක් තියෙන ආණ්ඩුවක්. 3/2 බලයක් තියෙන ආණ්ඩුවකට අවශ්‍ය නම් සංඛ්‍යාත්මක ගණන් මිනුම් විතරක් කල්පනා කරලා තීරණ ගන්නවා නම් මෙවැනි ප්‍රවේශයක් සතුරු ප්‍රවේශයක් හැටියට සලකලා නොසලකා හරින්න පුළුවන්. හැබැයි එහෙම කරන්නේ නැතුව මේකේ තියෙන වැදගත් ගුණාත්මක වටිනාකම තේරුම් අරගෙන මේ ඉදිරිපත් කරන අදහස් වල තියෙන වැදගත්කම පිළි අරගෙන මේ එකඟතාවයන් නැති කිරීම සඳහා සමහරලාට ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේත් ඇතැම් විට වෙනස් අදහස් මේ පිළිබඳව තිබියදී මේ එකඟතාවය ඇති කිරීම සඳහා ධෛර්ය සම්පන්නව තීරණය කරපු ජනාධිපතිතුමන්ට, ඒ වගේම මේ කමිටුවේ සියලුම ගරු අමාත්‍යවරුන්ට ජාතික නිදහස් පෙරමුණේ අපේ ස්තුතිය පිරිනැමෙනවා. විශේෂයෙන්ම ශ්‍රී ලංකා නිදහස් පාක්ෂිකයන්, ඒ වගේම ජාතික නිදහස් පෙරමුණේ පාක්ෂිකයන්, මේ ආණ්ඩුවත් එක්ක ඉන්න හැම පක්ෂයකම පාක්ෂිකයන් හිතවතුන්, මේ ආණ්ඩුව පිළිබඳව විවේචනාත්මකව කල්පනා කරන කොටස් ඒ හැමෝටම අපි ඊටාම සතුටින් කියන්න කැමති. ආණ්ඩුවේ ගමනේ දුබලතා මකන, එහෙම නැත්නම් ආණ්ඩුව වඩ වඩා පරිපූර්ණව සහ නිවැරදිව ඉදිරියට මෙහෙවාලීම සඳහා අවශ්‍ය කරන ශක්තිමත් බලපෑම අප විසින් ගොඩනගනු ලැබුවා. ඒ අනුව ඒ වාදී සංවාදී ප්‍රතිඵලයක් හැටියට ඉතා වැදගත් ජයග්‍රාහී සමාජයට, රටට, ඔබට ජයග්‍රහණ ලැබෙන පියවරකට ආණ්ඩුව සහ අපි සියලු දෙනාම එකට අවතීර්ණ වෙලා තිබෙනවා. මං හිතනවා මේ ජයග්‍රහණය මේ රටේ පොදු ජනතාවට අයිති. ජනාධිපතිතුමන් ඒ ජයග්‍රහණය නිර්මාණය කරන්න පුරෝගාමිත්වයේ අරගෙන තිබෙනවා. අපි තුමන්ට නැවතත් ස්තුතිවන්ත වෙන ගමන් මේ එකඟතාවයන් ක්‍රියාවට නැන්වීම සඳහා ඉදිරි මාස කීපය ඇතුළත ක්‍රියාවට නැන්වීම සඳහා අපි ඉතාමත්ම උනන්දුවෙන් සහ කැපවීමෙන් කටයුතු කරන බව තමුණාන්සලට සහතික වෙනවා. අපි හිතනවා මේ රටේ ජනතාව අපෙන් පබන ලද විශ්වාසය, අපෙන් බලාපොරොත්තු වන ලද භූමිකාව අත් නොහැර කුමන අසීරු හා දුෂ්කරතා තත්වයකදීවත් අපි ඒක අත් නොහැර යරමුණු පාවා නොදී අප ඉටු කරන ලද භූමිකාව ඉටු කළා. මේ එකඟතාවයත් අනුව අපි තීරණය කළා. මේ කරුණු මතයි අපි මේ මැතිවරණයට වෙනම තරම් කිරීමේ තීන්දුවකට ගමන් කළේ. අපිට මතකයි ඔබට අපි මීට කලින් තිබ්බ මාධ්‍ය සාකච්ඡාවේදී කරුණු පැහැදිලි කළා. කාරණා දෙකක් වෙනම තරම් කිරීමට හේතුුනේ මේ ක්‍රියාකාරී සැලැස්ම පිළිබඳ ප්‍රශ්නය සහ අනෙක් ප්‍රශ්නය සංධානයේ සහෝදර පක්ෂවලට දක්වන ප්‍රතිචාර. ඒ අනුව එකඟ වෙලා තිබෙනවා මොනරාගල දිස්ත්‍රික්කයෙන් අපෙන් ඉවත් වුණු ඒ අපේක්ෂකත්වය බලාපොරොත්තු වුණු මහත්මයාව ඔවුන් ශ්‍රී ලංකා නිදහස් පක්ෂයෙන් නාම යෝජනා නොදී අපේ නියෝජිතයාට උදේසාන්ත ගුණසේකර හිටපු පාර්ලිමේන්තු මන්ත්‍රීතුමාට නාම යෝජනා දෙන්න. එතුමායි ඒ අනුව අපි සඳහනෙන් ඉල්ලනවා මොනරාගල දිස්ත්‍රික්කයේ සඳහා. බදුළු දිස්ත්‍රික්කයේ අපි ඊයේ නාම යෝජනා දෙන්න කලින් සූදානම් කරලා තිබුණේ, ඒ අපේක්ෂකතුමන්ලා නැකත් පවා සූදානම් කරලා තිබුණේ, ඒ අවස්ථාවට පෙර අපිට මේ එකඟතාවයෙන් ඉන්න බැරි වෙච්ච නිසා ඒ කලින් සූදානම් කර තිබු ආකාරයට බදුළු දිස්ත්‍රික්කයේ නාම යෝජනා ඒ අය ලබා බාර දුන්නා. ඒ අනුව බදුළුදී අපි ජාතික නිදහස් පෙරමුණ වෙනම තරම් කරනවා. ඒ වගේම මොනරාගලදී එක්සත් ජනතා නිදහස් සන්ධානය සමග එක්ව තරම් කරනවා. මේක හරියට නැගෙනහිර පළාත් සභා මැතිවරණයේදී අම්පාරේදී එකට තරම් කරද්දී ත්‍රිකුණාමලයේදී වෙනම තරම් කරා හා සමාන තත්ත්වයක්. මේ ටික තමයි අපිට ඔබට කියන්න තියෙන්නේ. අපි ඔබෙන් ඉතාම කාරුණික ඉල්ලනවා. මෙතන තියෙනවා
ඔබට ඉදිරිපත් කරපු කරුණු අතර ක්‍රියාමාර්ග 26ක් ඒ කියන්නේ මහජනතාවට ජයග්‍රහණ ලැබෙන ඉන්න තැනින් මේ රට තව අඩියක් දෙකක් තුනක් හතරක් පහක් හරි ඉස්සරහට ඔසවන ක්‍රියාමාර්ග 26ක් තියෙනවා. ඒවා දිහා ධනාත්මකව බලන්න, ඒවා සාර්ථකව ඉටු කරගත්තොත් ඒකේ ගෞරවය එන්නේ ජනාධිපතිතුමන්ට, ආණ්ඩුවට, අපට සහ මේ රටේ ජනතාවට. ඒ වගේම මේ වෙනුවෙන් සාධාරණ හඬක් ඔබ මගින් නැගුණොත් ඔබ සියලු දෙනාටම එනිසා අපි තව ඕනෑ කමින් ඉල්ලනවා මේ ක්‍රියාමාර්ග 26 සඵල කර ගැනීම සඳහා ඉදිරි කාලය තුළ සහයෝගය අපට ලබා දෙන්න. ඒ වගේ මේ දිහා ධනාත්මකව බලන්න, අඳුරට සාප කර කර ඉන්නවට වඩා එක පහනක් හෝ දල්වන්න පුළුවන් නම් ඒක ඉතා වැදගත්. අපි කරේ විරුද්ධ පක්ෂ මහත්තුරු නැති අඳුරකුත් පෙන්වමින්, තියෙන අඳුරත් අඳුර පෙන්වනවා වෙනුවට නැති අඳුරක් පෙන්වමින් ඒකට සාප කර කර ඉන්න විරුද්ධ පක්ෂයේ මහත්තුරුන්ට අපි පෙන්눔 කරා ඒ බොරුවට අඳුරට සාප කර කර ඊට වඩා අඳුරකට මේ රට ඇදගෙන යන්න හදන ක්‍රමයේ වෙනුවට තිබෙනවා නම් අඳුරක් ඒ අඳුරට ශාප නොකර ඒ අඳුර පරදවන්න පුළුවන් වෙන ආකාරයට පහනක් හෝපත්තු කරන්න පුළුවන් නම් ඒකයි කළ යුත්තේ. අපි මේ ගත්තේ ඒ ප්‍රවේශය තමයි මේ ජයග්‍රහණයක් ලබලා තින්නේ. මේක අවසාන වශයෙන් මේ ක්‍රියාමාර්ග 26 සඵල වෙනතුරු, එමගින් මේ රටේ මහජනතාවට ජයග්‍රහණ දිනා දෙනතුරු අපි ඉතාමත්ම උනන්දුවෙන් සහ අවදියෙන් මේ ක්‍රියාමාර්ගයත් එක්ක ඉදිරියට යනවා. බොහොම ස්තුතියි.